ඉතින් කවිදු ග්‍රැෆික්ස් YouTube channel එකට සාදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් අද අපි බලන්න යන්නේ කොහොමද මේ CapCut වීඩියෝ එඩිටර් එක කොහොමද දැන් මේ වෙනකොට මම ඔයාලට කියලා දීලා ඉවරයි කොහොමද අපි ඔයාගේ laptop එකකට PC එකකට කොහොමද download කරගන්නේ කියලා මේ version එක මම කියලා දීලා ඉවරයි. ඊට පස්සේ දැන් අපි බලන්න ඕනේ CapCut එකේ interface එක ගැන. ඉතින් අපි ඕනෑම software එකක් app එකක් use කරනකොට ඒකේ interface එක සහ ඒකේ tool ගැන අපි දැනුවත් වෙලා ඉන්නවා කියන්නේ ඒකෙන් අපිට ලොකු දෙයක් කරගන්න පුළුවන් සහ අපිට ඉතාමත් ඉක්මනින් අපිට අවශ්‍ය කරන tools තියෙන තැන දන්නවා ඒ වගේම වෙන දේවල් දන්නවා ඒ දේවල් අපිට ඉතාමත් සාර්ථකව කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් අන්න ඒක නිසා අපි දැන් මේ CapCut කියන software එක වීඩියෝ එඩිටර් එක කොහොමද තියෙන්නේ සහ ඉන්ටර්ෆේස් එක ගැන අපි කතා කරමු. අපිට පුළුවන් මෙතනින් sign in වෙලා අපේ account එකක් CapCut එකේම create කරගන්න. නමුත් එහෙම අවශ්‍යතාවයක් නැහැ. කැමති නම් sign in වෙලා ඔයාට පුළුවන් account එකක් create කරගන්න. දැන් මම ඔයාලට මේක install කරගන්න විදිය කලින් වීඩියෝ එකකින් කතා කරා. බලවුවේ නැත්නම් ඔයාලට පල්ලෙහා දෙනවා link එකක් ඒක click කරලා ඔයාලට බලන්න පුළුවන් ඒ වීඩියෝ එකත්. හරි. දැන් මෙන්න මේ විදිහට තමයි අපිට welcome screen එක බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. ඉතින් මෙතන අපි පොඩි setting වගේක් හදා ගන්න ඕනේ. මුලින්ම අපිට මෙන්න මෙතන bar එකේ උඩට ගියාට පස්සේ මෙතන තියෙනවා setting icon එක. ඒක click කරලා මෙන්න මෙතන setting කියන එකට එන්න ඕනේ. setting කියන එකට ආවට පස්සේ මෙතන ගොඩක් දේවල් අපිට හදා ගන්න තියෙනවා සහ අපි දැනුවත් වෙලා ඉන්න ඕනේ. මෙතන අපිට tabs පේනවා. project, edit, performance, ඒ වගේම language කියලා tab හතරක් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. මේ tab හතරෙන් දැන් ඔයා ඉන්නේ මෙන්න මෙතන project කියන tab එකේ. මෙන්න මෙතන save to කියන්නේ මොකක්ද? save to කියන්නේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන click කරලා ඔයාගේ edit කරන වීඩියෝ එක ඔයාගේ desktop එකේද එහෙම නැත්නම් file එකකද කොතනද save වෙන්න ඕනේ location එක ඔයාලට දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන මේ CapCut එක විසින්ම cache file එකක් තියාගන්නවා. ඒක ඔයාට ආපහු ඒ location එකට ගිහින් double click කරලා ඒකේ re-edit එහෙම නැත්නම් නැවත සැකසීමක් ඔයාට කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේ cache file එක auto delete වෙන්න දාන්න පුළුවන් නැත්නම් ඔයා delete කරන කම්ම තියාගන්නත් පුළුවන්. ඉතින් දැන් මෙතන තියෙන්නේ auto delete cache කියන එක මෙතන දවස් 90කින් delete වෙන්න පුළුවන් 60කින් 30කින් 15කින් ඒ විදිහට හදන්න පුළුවන්. නැත්නම් ඔයාටම delete කරලා දාන්න පුළුවන්. ඉතින් මේ වෙනකොටත් ඔයා කරලා තියෙන edit වල cache sizes මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඒ ඔයාට මෙන්න මෙතනින් delete කියන එක click කරලා මෙතන මේ delete icon එක click කරලා මෙතන okay කරාට පස්සේ ඒ ඔක්කොම delete වෙලා යනවා අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් තියන් ඉන්න එකෙන් තේරුමක් නැහැ. ඇත්තටම ඔයාගේ වීඩියෝ එකක් ඔයා එඩිට් කරගෙන ඉවරයි නම් ඒකේ ගොඩක් පරණ වීඩියෝස් දැන් තියන් ඉන්න එකේ තේරුමක් නැහැනේ. ඒව අනිවාර්යයෙන්ම ඩිලීට් කරලා දාන එක ඔයාගේ ඩිවයිසස් එකට ගොඩක්ම හොඳයි. හරි. ඒ වගේ දේවල් ටිකක් තමයි මෙතනින් හදන්න තියෙන්නේ. ඊට පස්සේ edit කියන එකට ගිහිල්ලා අපිට අපි ගන්න images size වගේ දේවල් හදා ගන්න පුළුවන්. මෙතන frame rate එක වගේ දේවල් හදා ගන්න පුළුවන්. ඒ වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. ඉතින් එහාට ලොකුවට දෙයක් නැහැ. මෙතන language එක English තමයි ගොඩක් වෙලාවට standard විදිහට හැමෝම වගේ පාවිච්චි කරන්නේ. ඉතින් ඒ දේවල් වලට හදා ගන්න ඕන නම් ඉතින් ඒ වගේ දේවල් හදාගෙන ඔයා මෙතන save කරන්න. ඔයාට ඒ දේවල් අවශ්‍ය වෙන්නේ නැත්නම් ඔයාට එහෙම හැදෙන්න මොනවද දේවල් නැත්නම් ඔයාගේ devices එක සම්බන්ධ හැදෙන්න දේවල් තියෙනවා නම් මේ හරියෙන් ඔයාලට බලලා හදා ගන්න පුළුවන්කමක් තියෙනවා. සාමාන්‍යයෙන් download කරාට පස්සේ install කරගත්තට පස්සේ ලොකුවට එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලගේ edit එක ඔයාට දිගටම කරගෙන යන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් ඔය ටිකක් දැනගෙන ඉන්න ඕනේ නිසා මම උතනින් ඔයාලට පොඩ්ඩක් දැනුවත් වෙන්න කියවුවේ. එහෙම වුණොත් ඔයාලට ප්‍රශ්නයක් ඇති වුණොත් ඔයාලට ඒ අදාළ තැන් වලට ගිහින් ඒක විසඳ ගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් හරි. දැන් අපිට තියෙන ලොකුම දේ කොහොමද වීඩියෝ එකක් එඩිට් කරන්නේ? අපිට ඒකට මෙන්න මෙතන new project කියන එකට යන්න ඕනේ. ඒක ක්ලික් කරාට පස්සේ අපිට project එකක් මෙන්න මේ විදිහට open වෙනවා. දැන් මේ project එක බලන්න අපි new project එක ක්ලික් කරපු ගාම ඉක්මනින්ම project එකක් අලුත් project එකක් open වුණා. දැන් අපි Premiere Pro වගේ software එකක් ගන්නවා නම් ඒකේ අපිට sequence හදලා එහෙම ලොකු process එකක් තියෙනවානේ. ඉතින් එච්චරම complicated නෑ මේක. ලොකු දේවල් නෑ. ඉතින් අපිට මම කියවනේ කලින් වීඩියෝ එකේදී මේක ගොඩක් user friendly කියලා. ඉතින් මේක පාවිච්චි කරන්න අපිට ගොඩක් ලෙහෙසි සහ පහසුයි. හැබැයි ඒ වගේම ඒකෙන් දැන් Premiere Pro පාවිච්චි කරලා edit කරගන්නවා හා සමාන ලොකු
එඩිට් එකක්. ඒ කියන්නේ හොඳ ට්‍රාන්සිෂන් දාලා ඉෆෙක්ට්ස් දාලා හොඳටම අපිට එඩිට් කරගන්න මේක ගොඩක් පහසුයි සහ ඉක්මන්. ඉතින් දැන් අපි කතා කරමු මේ ඉන්ටර්ෆේස් එක ගැන. ඉන්ටර්ෆේස් එක ගැන කතා කරනවා නම් අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ මෙන්න මේ වගේ තමයි new project කියන එක ක්ලික් කරගත්තට පස්සේ. දැන් මෙතනදී තමයි අපේ වීඩියෝ එක එඩිට් කිරීමේ කටයුතු වලට අපි යොදාගන්නේ. හරි, ඉන්ටර්ෆේස් එක ගැන කතා කරනකොට දැන් මෙන්න මෙතන උඩ බාර් එකේ අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා වෙනස් software එකක නැත්නම් වෙනත් edit එකක අපිට මෙතන ෆයිල් ඉම්පෝර්ට් ඔන්න වගේ ලොකු දේවල් ටිකක් අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. හැබැයි CapCut එකේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ menu කියලා. ඉතින් මේ menu කියන එකේ යටතේ තමයි අපිට එන්නේ විදිහට අර මං කියපු ෆයිල් import export ඒ වගේම edit layout ඔය අපි මං කලින් කතා කරපු setting එක මෙන්න මෙතන තියෙන්නේ. මේ වගේ දේවල් තියෙන්නේ මේ menu කියන බාර් එකේ යටතේ තමයි මේක ඇතුළත් කරලා තියෙන්නේ. ඉතින් අන්න ඒකයි මේකේ තියෙන එක විශේෂත්වය. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා media. ඊට පස්සේ තියෙනවා මෙතන audio, text, sticker, effects, transition, filters සහ adjustment කියලා. දැන් බලමු මොකද වෙන්නේ මෙතනින් කියලා. මෙතන media. අපි media කියන එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන local, import, library කියලා. දැන් අපිට වීඩියෝ එකක් ඉම්පෝර්ට් කරගන්න ඕන නම් මෙන්න මෙතන ඉම්පෝර්ට් කියන එක ක්ලික් කරලා අදාළ වීඩියෝ එකේ ලොකේෂන් එක අපි සිලෙක්ට් කරාට පස්සේ අපිට මේ වීඩියෝ එක මෙන්න මෙතන ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔයාට මෙතන පේනවා සපෝටර්ස් කියලා මෙතන වීඩියෝස්, ආඩියෝස්, ඒ වගේම ඉමේජස්, ෆොටෝස් පාවිච්චියට ගන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකක් එඩිට් කරනකොට මේ හැම දෙයක්ම පාවිච්චි කරනවානේ. ඉතින් මේ දේවල් මෙතන ඉම්පෝර්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ආඩියෝ. මේ CapCut එකෙම ගොඩක් වෙලාවට ගොඩක් software වල මේ වගේ audio එහෙම නැත්නම් music track අපිට ලබා දෙනවා. ඉතින් මේ CapCut එකෙන් දීලා තියෙන මෙන්න මේ music tracks වලට නම් copyrights වදින්න පුළුවන් ප්‍රවණතාවය ගොඩක් වැඩි. මේ copyright පාවිච්චි කරන ඒ කියන්නේ TikTok එකේ වගේ නම් ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැති වෙයි. හැබැයි YouTube වගේ platform එකකට ඔයා වීඩියෝ එකක් edit කරනවා නම් අනිවාර්යයෙන්ම මෙතනදී copyright music ගැන track එකක් පාවිච්චි කරනකොට ගොඩක් සැලකිලිමත් වෙන්න. copyright එකක් වාගේ වීඩියෝ එකට එන්න ඉඩ කඩ වැඩි. ඒක නිසා ඔයා හැකි සෑම වෙලාවකම පාවිච්චි කරන්න ඔයාට 100% sure copyright free music පාවිච්චි කරන්න. background music පාවිච්චි කරන්න. දැන් ඔයාලට පේනවද අපි මේ tab වලින් මෙන්න මෙහෙට move වෙන්න මේ අපි ඒ කියන්නේ මේ විදිහේ හිතන්න මම text කියන tab එකට ආවා. ආවට පස්සේ ඔයාලට පේනවා මේ යටට කැටගරයිස් වෙලා තියෙනවා මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එක ඇතුලේ. ඒකෙත් ඉෆෙක්ට්ස්, ඒ වගේම ටෙක්ස්ට් ටෙම්පලේට්ස්, ඒ වගේ දේවල් මෙන්න මේ විදිහට කැටගරයිස් කරලා තියෙනවා. ඉතින් මේ මීඩියා කියන එක, ආඩියෝ කියන එක, ස්ටිකර් කියන එක, ඉෆෙක්ට් කියන එක, ට්‍රාන්සිෂන් කියන එක මේ හැම දෙයක්ම මේ විදිහට කැටගරයිස් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් මේ අයිකන් නම් ඔයාලට හොඳටම පැහැදිලි. audio කියන්නේ අපිට background music ගන්න තියෙන තැන, text tag කියන්නේ අපිට වචනයක් type කරගන්න පුළුවන්, ඒ වගේම sticker අපිට video editor එකේදී use කරන්න පුළුවන්, effects අපිට පාවිච්චි කරන්න පුළුවන් වීඩියෝ එකක් හදනකොට, ඒ වගේම transition ගොඩක්ම වැදගත් දෙයක්. ඒ කියන්නේ අපේ වීඩියෝ එකකින් වීඩියෝ එකකට move වෙනකොට එතන transition එකක් අපි add කරනකොට හොඳ transition මේකේ තියෙනවා. තවත් විශේෂම දේ තමයි මේ transition අපිට පාවිච්චි කරන ඔයාලට මෙතන පේනවා download icon එකක්. ඒක ක්ලික් කරලා අපි මේක ඩවුන්ලෝඩ් කරගෙන තියා ගන්න ඕනේ. ඉතින් එතනදී ඔයාට මතක් කරන්න ඕනේ මේකට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අවශ්‍ය වෙනවා. ඉතින් ඒ විදිහට අපි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට ප්‍රී පාවිච්චි කරන්න පුළුවන් හොඳ ට්‍රාන්සිෂන් ගොඩක් අපිට මේ CapCut version එකේ තියෙනවා. ඒ වගේම ෆිල්ටර්ස් අපේ වීඩියෝ එකක් මොන විදිහටද ඒ කියන්නේ ඔටෝ ඒ කියන්නේ අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මෙතනින් කලර් ග්‍රේඩින් වගේ ප්‍රීමියම් ප්‍රෝ පාවිච්චි කරනකොට මේකෙත් මේ ඇඩ්ජස්ට්මන්ට් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැතුව මේ ෆිල්ටර් විදිහට අපිට අවශ්‍ය විදිහට වීඩියෝස් වල කලරින් මෙතනින් අපිට මෙතනින් වීඩියෝ එකක් බලලා ඒ ෆිල්ටර් එක ඇඩ් කරගන්න පුළුවන් අපේ වීඩියෝ ක්ලිප් එකට. මම හිතනවා මම කියන දේ ඔයාලට පැහැදිලි කියලා. ඉතින් ওই වගේ දේවල් මෙන්න මෙතනින් අපිට කරගන්න පුළුවන්කමක් තියෙනවා. හරි. දැන් ඊට පස්සේ අපි මීඩියා කියන එකට එන්න ඕන. මීඩියා කියන එකට ඇවිල්ලා මෙතන ඉම්පෝර්ට් කියන එකෙන් අපිට අවශ්‍ය කරන වීඩියෝ එකක් ඉම්පෝර්ට් කරගන්න පුළුවන්. දැන් මේ විදිහට මම මගේ වීඩියෝ එකක් ඉම්පෝර්ට් කරගන්නම්.
මං මේ වීඩියෝ ක්ලිප් එක මේ විදිහට ඉම්පෝර්ට් කරගන්නවා. ඉතින් දැන් හිතන්න මේ වීඩියෝ ක්ලිප් එක ඉම්පෝර්ට් කරගත්තට පස්සේ තව වීඩියෝ ක්ලිප් එකක් අපිට ඕනේ. අපිට පුළුවන් මෙතන ඉම්පෝර්ට් කියන එක ක්ලික් කරලා ඒ අදාළ වීඩියෝ එකත් මෙන්න මේ විදිහට ගන්න. ඉතින් ඒ අදාළ වීඩියෝ එක අපි සිලෙක්ට් කරනකොට අපිට මෙතන ප්‍රිවිව් වින්ඩෝ එකක් විදිහට. ඒ කියන්නේ ප්‍රිවිව් වීඩියෝ එක බලා ගන්න හැකියාවක් තියෙනවා මෙන්න මෙතන ඒ වීඩියෝ ක්ලිප් එක. ඉතින් අපි එඩිටිංగ్ වැඩ කරනකොටත් මේකෙන්ම තමයි අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. හරි. දැන් ওই විදිහට තමයි අපි එඩිට් කරන්න ඕන වීඩියෝ ක්ලිප්ස් මේකට ඉම්පෝර්ට් කරගන්නේ. දැන් අපි මෙතන ලයිබ්‍රරි කියලා තියෙනවා. ඒකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපිට එඩිටිංగ్ වැඩවලදී අවශ්‍ය වෙන තවත් බෑග්ග්‍රවුන්ඩ්ස් ඒ වගේම ග්‍රීන් ස්ක්‍රීන් වගේ දේවල් ගොඩක් මෙතනදී අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් ඒවත් ඔයගේ එඩිටිංగ్ වැඩවලට පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා. හරි. දැන් මම මෙතනින් ආයෙත් ලෝකල් කියන එක සිලෙක්ට් කරනවා. දැන් අපි බලමු කොහොමද වීඩියෝ එකක් එඩිට් කරන්න කියලා. හරි. වීඩියෝ එකක් එඩිට් කරන්න කලින් අපි වීඩියෝ එකක් දන්නවනේ ටයිම්ලයින් එකකට ගන්න ඕනේ කියලා. මෙන්න මේ ඔයාලා දැකලානේ මෙන්න මේ මවුස් පොයින්ට් එක තියෙන දැන් මේ ටයිම්ලයින් එකේ. ඉතින් මෙන්න මේ විදිහට drag and drop කරගන්න පුළුවන් අපිට අවශ්‍ය කරන වීඩියෝ එක මෙන්න මේ ටයිම්ලයින් එකට. ඉතින් මේ ටයිම්ලයින් එකට අපි මේක drag and drop කරගත්තට පස්සේ මෙතන අපිට මේ play head එක තියෙනවා. ඉතින් play head එක මෙහෙම ඉස්සරහට ගිහිල්ලා අපිට බලන්න පුළුවන් අවශ්‍ය ඩියුරේෂන් එක අනුව අපිට බලන්න පුළුවන්. මෙතන ඩියුරේෂන් එක මාක් වෙන මේ හරිය. මෙහෙම ඩියුරේෂන් එකේ අදාළ තැනට අපිට යන්න පුළුවන් play head එක පාවිච්චි කරලා. එතකොට අපිට මෙන්න මෙතන preview වීඩියෝ එක බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒ වගේම scale එක. ඒ කියන්නේ මේ වීඩියෝ එකේ frame size එක අපිට මෙන්න මෙතනින් adjust කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. දැන් මම ඔයාලට තව දෙයක් කියලා දෙන්න. දැන් මම කියවනේ මේ play head එක මෙහෙම අදාළ ඩියුරේෂන් එකට අරයි යනකොට තමයි අපිට මෙතන preview එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. අපිට මේ preview එක බලන්න පුළුවන් ක්‍රම තුනක් තියෙනවා. ඉතින් දැන් මම මේ කියපු විදිහට පළවෙනි ක්‍රමයට අපිට මේ වීඩියෝ එකේ preview එක සම්බන්ධයෙන් දල අදහසක් ගන්න පුළුවන්. දෙවෙනි එක තමයි මෙන්න මේ විදිහට වීඩියෝ එක ඩබල් ක්ලික් කරලා අපිට ඒ වීඩියෝ එක ප්ලේ වෙන්න දීලා ඒ වීඩියෝ ක්ලිප් එක සම්බන්ධයෙන් දල අදහසක් ගන්න පුළුවන්. හරි. තුන්වෙනි එක තමයි අපිට මෙතෙන් ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ අයිකන් එක. මෙන්න මෙතන තියෙනවා turn on preview axis කියලා. අන්න ඒක on කරගත්තට පස්සේ මෙහෙම ක්ලික් කරලා අපිට පේනවා play head එක අරන් යන්න දෙයක් නැහැ. mouse point එක මේ විදිහට මේ වීඩියෝ ක්ලිප් එකේ අපි duration එක අතර මෙහෙම යනකොට අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා ඒ අදාළ ඩියුරේෂන් එක ඇතුලේ ඒ වීඩියෝ ක්ලිප්ස් එකේ මොකක්ද තියෙන්නේ කියලා. ඉතින් ඒක ඔයාලට කරදරකාරී නම් ඔයාලට ආපහු මෙතනින් ඔෆ් කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අපිට මේ වීඩියෝ එක සම්බන්ධව මෙන්න මෙතනින් එඩිට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ වීඩියෝ ක්ලිප්ස් එක ස්කේල් එක ඒ වගේම ස්පීඩ් එක ඒකේ ඇඩ්ජස්ට්මන්ට් අපිට මෙතනින් කරගන්න පුළුවන්. ඒ සම්බන්ධව අපි ඉදිරි වීඩියෝ එකේදී අරන් එන්න. ඉතින් දැනට දැන් මම ඔය කියපු දේවල් ටික පාවිච්චි කරලා ඔයා වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කරගන්න ඔයාට උවමනාවක් තියෙනවා කියලා හිතන්න. දැනට මම කියන්නම්කෝ වීඩියෝ එකක් ක්‍රොප් කරගන්න විදිහත් මේකෙම දැන් මෙහෙම ප්ලේ හෙඩ් එක අරන් ගිහලා ඔයාලට ක්‍රොප් කරන්න ඕන තැනින් මෙන්න මේ අයිකන් එක ක්ලික් කරගන්න. මෙන්න මෙතනින් ක්‍රොප් කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. එහෙම නැත්නම් ඔයාලට control එකයි B එක ඒ කියන්නේ keyboard එකේ control එකයි B එකයි press කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට crop කරගන්න. control එකයි B එකේ press කරපු ගමන් මේ විදිහට cut වෙනවා ඔයාලට අවශ්‍ය තැනින්. ඉතින් ඊට පස්සේ අපිට වැදගත්ම දේ තමයි අපේ ඊළඟ එපිසෝඩ් එක එනකන් ඔයාලට එක්ස්පෝර්ට් කරගන්න ඕනි කියලා හිතන්නකෝ මේ දේවල් වීඩියෝ ක්ලිප්ස් මෙන්න මෙහෙම පාවිච්චි කරලා ඔයාලට වීඩියෝ එකක් එක්ස්පෝර්ට් කරගන්න ඕනි. ඔයාලට පුළුවන් මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියන උඩ ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් වීඩියෝ එකට ටයිටල් එකක් දෙන්න පුළුවන්. ඒ වගේම මෙතන එක්ස්පෝර්ට් වෙලා සේව් වෙන්න පුළුවන්. ලොකේෂන් එක ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ඩීටේල්ස් ටික ඔයාලට දීලා මෙන්න මෙතන එක්ස්පෝර්ට් කියන එක දෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් අපි ඊළඟ එපිසෝඩ් එකේ ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද හරියටම වීඩියෝ එකක් එඩිට් කරගන්නේ සහ මෙන්න මෙතන ටැබ් එකකින් මොනවද අපිට කරගන්න පුළුවන් වෙන්නේ සහ මේක ඇතුලේ ඉතිරි දේවල් ටික අපි ස්ටෙප් බයි ස්ටෙප් කතා කරමු. ඉතින් මේ වීඩියෝ එකෙන් මම
මේන්ලි ෆෝකස් කරේ මේකේ ඉන්ටර්ෆේස් එක ගැන. ඉතින් මම හිතනවා ඔයාලට මේකේ ඉන්ටර්ෆේස් එක ගැන ලොකු අවබෝධයක් මේ වීඩියෝ එකේ ඇතුලෙන් එන්නේ නැති කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් අදටකින් එන්න ඔයාලා හැමෝටම සුබ දවසක්. මතක ඇතුව කවිඳු ග්‍රැෆික්ස් YouTube channel එක subscribe කරගන්නත් අමතක කරන්න එපා.